මොකද්ද මේ ටව් ඛණ්ඩ කියන්නේ? කොම්බුව ටයන්න ගයනු කිත්ත කයන්න හල් නයන්න ඩයන්න. මොකද්ද? මං කොහොමද දන්නේ? තාත්තා කොහෙන් හොයාගන්නවද මන්ද ඔය? දන්නේ නැත්තම් තමස මේ ලෝකෙටම පේන්න Facebook එකේ පෝස්ට් එකක් දාලා තියෙන්නේ. දැන් මැච් ගැහුවා ඇති ගෙදර වරෙල්ලා ටව් ඛණ්ඩ. ආ ඔව් ඔව් දැම්ම තමයි. මේ ටව් ඛණ්ඩ කියන්නේ මේ ඛණ්ඩ කියන එකම තමයි ඛණ්ඩ කියන එක. ඛණ්ඩ කියන එකට කෙලින්ම ඛණ්ඩ නොකිය මොකටද නිකන් ටව් එකක් ඉස්සරහට දාලා ඛණ්ඩ කියන්නේ? නෑ නෑ ඒ දෙක වෙනස්, ඒ දෙක වෙනස්. ටව් ඛණ්ඩ කියන්නේ මේ රෑට ඛණ්ඩ කියන එක. රෑට ඛණ්ඩ කියන එක තමයි ටව් ඛණ්ඩ කියන්නේ. ආ අලුත් තාක්ෂණෙත් එක්ක භාෂාව වෙනස් වෙලා තියෙන හැටි. එතකොට මේ ටා හි කේ කියන්නේ ඒ කියන්නේ නියමයි කියන එක. නියමයි කියන එක. ආ ගෙදර කවුද? අනේ ලොකු අයියා. හදිසියෙම කොළඹ ආවා. වැස්සක් වගේ ආපු හින්දා මෙහෙට ගොඩ වුණා. ටා හි කේ කාලෙකින් ආපු එකේ ටව් කළම යන්. පුතේ මාමට ටව් කණ්ඩ ලෑස්ති කරන්න..